2025 අවුරුද්ද පටන් ගන්න තැන ඉඳලා මේ වෙනකන් චිත්‍රපටයක් ගානේ තිරගත වෙද්දි ඒ හැම චිත්‍රපටයක් බලලා එළියට එනකොට මං ඉන්නේ සතුටකින්. මොකද කාලෙකට පස්සේ ලංකාවේ සිනමාව නැවතත් සිනමාවට ඇවිල්ලා තියෙනවා. කියන්නේ සිනමාව නරඹන ප්‍රේක්ෂක සංඛ්‍යාව ආයෙත් මොහොතකවත් නොනැවතී යලි යලිත් එකතු වෙන සිනමා ධාරාවේ සිනමා කෘති රාශියක් සිංහල සිනමාව 2025 වසර වැස්සකින් නෑවුවා වගේ. මේ චිත්‍රපටියත් අනිත් චිත්‍රපටි වගේම සිනමා ශාලාවට ප්‍රේක්ෂකයෙක් හැන්දයි කියන සිනහව තියෙනවා. ඒ වගේම පටන් ගන්න තැන ඉඳලා අවසානය දක්වාම විනෝදය කියන දේ ප්‍රේක්ෂකයා වෙත ලබා දීමේ අරමුණින්ම හදපු චිත්‍රපටයක්. ප්‍රේක්ෂකයා සිනාව ගැන්වීම එහෙම නැත්නම් ප්‍රොවෝකිං ලාෆ්ටර් කියන එක මේ චිත්‍රපටයේ කොමඩි කියන ජොන්ර් එක ඇතුලේ තියෙනවා. මේ චිත්‍රපටයේ බලාපොරොත්තු වෙන නොවන අනපේක්ෂිත දේවල් ඇතුලේ අద్భుත දේවල් ඇතුලේ අපිව ජීවිතේ වෙනත් හිනාවකට ගෙන යන චිත්‍රපටයක් බවට පත් වෙයි.